වසර 10ක් තිස්සේ අඛණ්ඩව විකාශනය වූ දෙවැනිම ටෙලි නාට්‍ය මේ සතියෙන් අවසන් වනවා. ඒ සම්බන්ධව රංගන ශිල්පී ඉෂාර් මధుසාන් විසින් විශේෂ ප්‍රකාශයක් සිදු කර තිබුණා. උපුටා ගැනීම. දෙවැනිව මගේ ජීවිතය වෙනස් කළා. මගේ කෘතඥතාව පළ කිරීමට මට වචන නැහැ. ටීවී දෙරණ ආයතනයට ස්තුතියි. ඒ වගේම මගේ ජීවිතය වෙනස් කිරීම වෙනුවෙන් ලක්සිරි වික්‍රමගේ මහතාට සහ සාරංග මැන්ඩිස් මහතාට විශේෂ ස්තුතියක් පිරිනමනවා. දෙවැනි මේ කොටස්කරුවෙකු වීම මගේ ජීවිතය වෙනස් කළ අත්දැකීමක්. එය මට අලුත් දොරටු විවර කර දුන්නා. අපූර්ව පුද්ගලයන් හඳුන්වා දුන්නා වගේම පෞද්ගලිකව සහ වෘත්තීමය වශයෙන් වර්ධනය වීමට මට උදව් කළා. මෙම ගමන පුරාම මට ලැබුණු අවස්ථාව, විශ්වාසය සහ සහයෝගය ගැන මම සැමදා කෘතඥ වෙනවා. මා කෙරෙහි විශ්වාසය තබා මගේ දක්ෂතා පෙන්වීමට මට වේදිකාවක් ලබා දීම ගැන ස්තුතියි. දෙවැනි ඉනිම මට චරිතයක් පමණක් ලබා දුන්නේ නැහැ. එය මගේ මුළු ජීවිතයම වෙනස් කළා. උපුටා ගැනීම අවසන්. මෙවැනි වීඩියෝස් ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.